අයිබෝවන් ආදරණීය යාළුවලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා Learning English with SL Tedwell episode 23 එකට. හරි එහෙනම් යාළුවනේ ඔයාලා හැමෝම දැන් මේ වෙද්දි අපි අපේ එපිසෝඩ් වල කතා කරන 22කට එනකන්නේ 22 වලට එනකන් අපි කතා කරා. දැන් අන්තිමටම කතා කරේ have කියන lesson එකේ past tense එක. ඒ කියන්නේ තිබුණා හිටියා කියන lesson එකේ question positive negative දෙකම කතා කරලා අවසానයි. මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ මේ ටික ඔක්කොම එකට දාලා වාක්‍ය කීපයක්. හරි. එහෙනම් දැන් ඔයගොල්ලන්ට පේන්න තියෙනවා මෙන්න මේ තියෙන වාක්‍ය කීපය. WH question එකක ලොකු දෙයක් නෙමෙයි. සාමාන්‍ය question එක ඉස්සරහට WH word එක දාන විතරයි වෙන්නේ. හරි. බලමු පළවෙනි වාක්‍ය කියනවා ඔයා ගාව සල්ලි කීයක් තිබුණාද කියලා අහනවා. ඒ කියන්නේ කීයක්? සල්ලි කීයක්? මේක how much money කියන එකෙන් තමයි කියන්නේ. එහෙනම් බලමු. how much money තිබුණාද අතීත කාලය. එහෙනම් did කියන එක ඉස්සරහට ගන්නවා නෙගටිව් නේ පොසිටිව් එකක්. did you have? How much money did you have? අපිට මේ විදිහට අහන්න පුළුවන්. How much money did you have? ඊට පස්සේ මෙයා කියනවා ඔව් මා ගාව රුපියල් 5000ක් තිබුණා. හරිනේ? හරි. එහෙනම් කියනවා yes I තිබුණා අතීත කාලයේ I had වෙන්න ඕනි. තිබුණා කියලා කියනවා නම් I had 5000 rupees. හරි? I had මම මේක RS use කරන්නම් rs.5000. okay I had 5000 rupees. කවද තිබුණා කියන්නේ ඊයේ yesterday. හරි? එතකොට ඕගොල්ලොන්ට හිතෙනවා ඇති මේ මෙතනට ඉන් එකක් දාන කතාවක් තියෙනව නේද? ඔව් ඉන් එකක් දැම්මෙන් පස්සේ කියන්නේ ඊයේ දවස් කාලය පුරාම තිබුණා කියන එක. හරි? ඒ නිසා ඒ ගැන ලොකුටම කෑ කරන්න ඕනේ නැහැ. හරි. ඊළඟට කියනවා ඇයට ගොඩක් යාළුවෝ ඉන්දියාද කියලා අහනවා. අතීත කාලෙන් අහන්නේ පොසිටිව්. ඉන්දියාද නැද්ද කියන එක නෙමෙයි ඉන්දියාද කියන අහන්නේ. එහෙනම් did she have අපි ගොඩක් කියනකොට many much a lot of කියන words තුනම use කරනවා. අපි මෙතෙන්දී අපි සාමාන්‍යයෙන් ගන්නේ many කියන එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 10ක් 15ක් 20ක් 30ක් 1000ක් 2000ක් වගේ යනවනම් 1000 2000ක් වගේ ටිකක් ලොකු count එකක් යනවනම් a lot of කියන එක යනවා. ඊට වඩා uncountable දෙයක් යනවනම් much එක යනවා. එහෙනම් අපි මෙතෙන් සාමාන්‍ය use කරන්න ඕන many වගේ එකක්. සාමාන්‍ය යාළුවෝ many වගේ තැනින් තමයි කතා කරන්නේ. Did she have many friends? Many friends. අපි අහනවා ඇයට ගොඩක් යාළුවෝ ඉන්දියාද? ඊට පස්සේ මෙන්න කියනවා ඔව් ඇයට ගොඩක් යාළුවෝ ඉන්දියා ඉස්සර. එහෙනම් yes she had කියන එක කිව්වනම් ඇති. රිපීට් කරන්න ඕනේ many friends earlier කියන එක. earlier කියන එක දැම්මට ප්‍රශ්නයක් නැහැ. නැත්නම් ඊට වඩා simple විදියට මේ ඒ කියන්නේ helping verb එක use කරලා end කරන්න පුළුවන්. ඒ කියන්නේ she did කියන එක කිව්වත් ඇති. ඒ කියන්නේ helping verb එක have එකත් අයින් කරලා did කිව්වනම් ඇති. මේක සමානයි yes she had many friends. many friends කියන එකට සමානයි. හරිනේ? හරි. FR මගේ D එකක් වැඩි. හරි. එහෙනම් මෙන්න ඊළඟට කියනවා මේක have lesson එකේ present tense එකෙන් කතා කරන්නේ. නමුත් ඇයට දැන් යාළුවෝ නැහැ. එහෙනම් but she hadn't. sorry වර්තමානයේ hasn't වෙනවා. hasn't friends. okay. but she hasn't friends. දැන් කියන word එක එන්න ඕනේ now කියන එක. හරි. මෙන්න ඊළඟට තියෙනවා ඔයාට ගොඩක් දේපල තිබුණේ නැද්ද කියලා අහනවා නෙගටිව් ක්වෙස්චන් එකක්. එහෙනම් didn't කියන word එක ඉස්සරහට ගන්න ඕන. didn't you have a lot of property? හරි. a lot of property. ඔයාට ගොඩක් දේපල තිබුණේ නැද්ද කියලා අහනවා. නෑ මට ගොඩක් දේපල තිබුණා කියනවා. එහෙනම් no I did කිව්වනම් මේක හොඳටම ඇති. මේක සමානයි I had වලට. මේක සමානයි I had a lot of property කියන එක. I had a lot of property. Okay. Then next one. ඔයාට කොහෙද ඊයේ රැස්වීමක් තිබුණේ? ඒතර අපි දන්නවා කොහෙද කියනකොට where කියන WH word එක තමයි use කරන්නේ. එහෙනම් where did you have එක රැස්වීමයි a meeting කවද තිබුණා කියන්නේ yesterday. හරි. එතකොට මේක question mark තිබුණා. එතකොට මෙන්න ගෙදර තිබුණේ කියන එක මේ වගේ තමයි අපි කියන්නේ at home කියන එක විතරයි කියන්නේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ මේක I had a meeting at home කියන එක ප්‍රශ්නයක්. කියන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් simple විදිහට කියන්න පුළුවන් නිසා American English වල ඇත්තට ලොකුවටම grammar point check කරන්න යන්නේ නැහැ. නමුත් මේක grammar අතින් 100%ක්ම හරි at home ගෙදර තමයි තිබුණේ. හරි. මෙන්න ඊට පස්සේ කියනවා මිනිස්සුන්ට ප්‍රශ්න තිබුණාද ඉස්සර කියලා අහනවා. එහෙනම් මේක positive question එකක්. එහෙනම් did people මිනිස්සු කියනකොට people කියන එක තමයි use කරන්නේ. did people have problems කවද්ද ඉස්සර in earlier කියන එක මම use කරන්නම් in word එකත් එක්ක. ඒ කියන්නේ අතීත කාලේ පුරාවටම in earlier
ඊට පස්සේ මෙන්න උත්තර දෙනවා මං හිතන්නේ EAR වෙන්න ඕන. හරි. ඊට පස්සේ කියනවා මම හිතන්නේ ගොඩක් ප්‍රශ්න තිබුණා ඉස්සර කියන එක. එහෙනම් I think මේක active voice එකක්. I think ගොඩක් ප්‍රශ්න තිබුණා ඉස්සර. එහෙනම් had many problems. මේකට a lot of කියන එකත් ගොඩක්ම වැදගත් ගැලපෙනවා. ප්‍රශ්නයක් නෑ. had many problems කවද්ද earlier. හරි. ඉස්සර මේ විදිහට කියන්නත් පුළුවන්. නැත්නම් මේක EAR වෙන්න ඕනි. හරි. මේක මේ අපිට ඔච්චර ලොකු වැකි ලියන්න නැතුව repeat time කරලා ලියන්න පුළුවන්. I think they had කියලා. they did කියලා කිව්වනම් හරි. they did නැත්නම් they had ඔය එකක් කිව්වනම් හරි. ඇයිට ගිය අවුරුද්දේ කඩයක් තිබුණාද කියලා අහනවා. ඒ කියන්නේ මේක ගිය අවුරුද්ද last year ඒ කියන්නේ අතීත කාලයේ. එහෙනම් did she have a කඩේට අපි කියනවා shop කියලා. did she have a shop? කවද තිබුණාද කියන්නේ ගිය අවුරුද්දේ last year. හරි. මේක question එකක්. නැහැ තිබුණේ නැහැ. ඇයි කියලා අහනවා. no. මෙතන hadn't කියන එක use කරන්න පුළුවන්. නැහැ තිබුණේ නැහැ. no hadn't. why? ඇයි කියලා අහන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. why? ඇයි? ඊට පස්සේ නෑ මං හිතුවේ කඩයක් තිබුණා කියලා. මේක මං හිතුවේ කියනවා මේක අතීත කාලයට යන්නේ. active voice එක අපි ඉස්සරහට කතා කරනවා. දැනට මේ thing එකේ අතීත කාලයේ talk වෙනවා. I talked. ඇයට කඩයක් තිබුණා කියලා. she had a shop. හරි. ඊට පස්සේ කියනවා කවදාද අපිට දානයක් තිබුණේ කියලා අහනවා. එහෙනම් මෙන්න කවදාද කියනකොට when එක තමයි use කරන්නේ. අතීත කාලයට යන්නේ. එහෙනම් when did කියන එක use කරන්න ඕන. when did we have දානෙට අපි කියනවා alms giving එකක් කියලා. alms giving. හරිනේ ඔයගොල්ලෝ ගිහලා කාලත් ඇති. alms giving. when did we have මේකෙදි එක අදානයයි. ඒ නිසා මේක vowel එකක්. මේ අකුර vowel එකක්. එහෙනම් n කියන එක use කරන්න ඕනේ. දැන් ඒතර vowel එකක් තිබුණ පළියටම අපි n use කරන්න ඕනද කියන අදහස එනවා. ඉතින් සමහර තැන්වල vowel එකක් නැතුවත් n එක use කරනවා. ඒ ස්වරය අනුව. ඒ කියන්නේ ශබ්දයේ අනුව ඒක vowel sound එකක් pronounce වෙනවා නම් එතන අපි n එකක් use කරන අවස්ථා කීපයක් තියෙනවා. මම ඒක ඔයගොල්ලන්ට ඉස්සරහට කතා කරන්නම්. හරි. මෙන්න කියනවා කාටද වැඩිම ලකුණු තිබුණේ කියලා අහනවා. එහෙනම් කාටද කියනකොට who මේකේ subject එක නෑ. who ඇතුළේ තමයි subject එක තියෙන්නේ. who did have මේකේ කෙලින්ම did have එක එකතු කරන්න පුළුවන්. කොහොමද? had එක විදියට. අපි මේකේ present tense එකේදී කතා කරා. have has විදියට කතා කරා. එහෙනම් who had වැඩිම ලකුණු high marks. higher marks නැත්නම් high marks කිව්වත් ප්‍රශ්නයක් නෑ. හරිනේ? high marks. කාටද වැඩිම ලකුණු තිබුණේ? කමාල්ට වැඩිම ලකුණු තිබුණේ කියනවා. එහෙනම් කමල් had higher marks. හරි. එහෙනම් යාළුවනේ ඔයගොල්ලන්ට දැන් තේරෙන්නේ නැති මේක හරිම පහසුයි. ඔයගොල්ලන්ට මේ විදිහට questions develop කර ඒකට answer එක දෙන්න පුළුවන් අතීත කාලේ තිබුණා හිටියා කියන්න. එහෙනම් මේ ටික ඔයගොල්ලන්ට පැහැදිලිව තේරෙන්නේ නැති කියලා හිතනවා. එහෙනම් යාළුවනේ මම අදට ඔයගොල්ලෝගේ සමුගන්න හදන්නේ නැවත ඊළඟ episode එක. ඒ කියන්නේ මේක future tense එකෙන් පැමිණීමේ බලාපොරොත්තු ඇතිව. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම ආයුබෝවන් ජය වේවා.